ඒ බීට් එක කරා. මොකද්ද කරන්නේ? දාමුද මොකද වෙන්නේ? ආතල් එක. ඒ මෙන්න බටනක් ගත්ත මොකද හිතන්න ඕන ආතල් එකේ බීට් එකක් දැමුට හුක් වෙලා යනවා. ආතල් එක දාමු දාමු දාමු. අහම අහමු දාමු දාමු. දාමු. මම කිව්වා කලෙම ගෙවෙන ජීවිත චක්‍රයක් හිස් ගෙඩියෝ වගේ පෙට්ටිය උස්සන්න හිටියොත් ඇති. හතර මගේ මානව වර්ගය අමනුෂ ගති. බොහොම පුතේ නිසා ඉපදුනේ ගෙවන් යනවා. ජීවිත ඔහේ කලින් කාලට මාරු වෙන චරිත එක බගෙන් බගෙට මිනිස්සු මැරෙන මිනිස්සු එක තලෙන් තලට නටන නළ ගැන එක මෙහෙම එහෙම ගෙවන් යමු පුතේ. ජීවිත එක වගේ අරුම නරුම මිනිස්සු හෙනසි සැනකින් ගැව්වම ආලෝක දිව්‍ය ලෝක හීන ලෝක චුට්ටක් දැම්මම මාර දූවරු මව්වරු පස්සෙන් ඒ සසර බිය කරු වාසරාග විඳින්නම බොහොම සසර බිය දිවුතුරු කරගන්න දහම් පින් කරගන්න තාත්තට අම්මට ගරු කර කරගන්න කිව්වොත් වචනයක් පවුලට ඔකවල ගනින් ඔය කැරියට ඒ බෝල කොහෙ මෙහෙ එනවද? මාළු ඇඹුල් තියලා ඕනද? හවසට සපත් දාමුද? වැල සෙට් වෙමුද? හරි මචං පාට සෙට් වෙනවා. 5 am 5 am Matara location Matara set වෙමු. ඕකේ ඕකේ.